පිළිගන්නවා ඔයාලා හැමෝම අපේ House Plan Sri Lanka YouTube channel එකට. ඉතින් අදත් අපි ඔයාලට අරගෙන එන්නේ පර්චස් 4ක වගේ කුඩා භූමියකට සැලසුම් කරපු ලස්සන තෙමහල් නිවසක් තමයි. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ හැමදාම නරඹන්න කැමති අය දැන්ම අපේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. මෙම නිවස අප විසින් සැලසුම් කරනු ලැබුවේ පානදුර ප්‍රදේශයේ පදිංචි සේවාදායකයෙකු වෙනුවෙන් තමයි. මෙම නිවස පර්චස් 4ක භූමියක සැලසුම් කරනු ලැබූ අතර මහල් 3කින් සමන්විත වෙනවා. මෙම නිවසෙහි බිම්මහල විසිද්ධ කාමරයක් හා නවීන පන්නේ මුළු තැන්ගේගේ සමන්විත වන අතර දෙවන මහල විසිද්ධ කාමරයක්, නිදන කාමරයක් සහ නාන කාමර එකකින් සමන්විත වෙනවා. තුන්වන මහලෙහි නිදන කාමර දෙකක්, නාන කාමර දෙකක්, විසිද්ධ කාමරයක් හා ඕපන් බැල්කනියකින්ද සමන්විත වෙනවා. මෙම ඉඩමෙහි භූමි ප්‍රමාණය අඩු බැවින් භූමියෙන් උපරිම ප්‍රයෝජන ලබා ගැනීමට වහලේ වෙනුවට රූෆ්ටොප් ස්ලැබ් එකක් සැලසුම් කරන ලදී. එමගින් අමතර භූමි ප්‍රමාණයක්ද ලබාගෙන ඇත. ඉතින් මෙම නිවසෙහි සම්පූර්ණ වර්ගාඩි ප්‍රමාණය වර්ගාඩි 2850ක් වෙනවා. මේ වගේ සුපිරිම ඉදිකිරීමක් කරන්න යන මුදල දැනගන්න හැමෝම කැමති ඇති නේද? දල වශයෙන් නම් මේ වගේ ඉදිකිරීමක් සඳහා ලක්ෂ 200ක් වගේ මුදලක් වැය වෙනවා. හැබැයි ඒ මුදල මෙම ඉදිකිරීම සිදු කරන ප්‍රදේශය, කාලය හා ඉදිකිරීමේ ක්‍රමය මත වෙනස් වෙන්න පුළුවන්. ඔයාලගේ නිවස හෝ ව්‍යාපාරික ස්ථානයත් මේ වගේ සුපිරියටම සැලසුම් කරගන්න ඕනි නම් දැන්ම 077 20 55 500 යන අපේ දුරකථන අංකය ඔස්සේ අපිව සම්බන්ධ කරගන්න. ස්තුතියි.